Hello everyone. අද මම ඩිස්කස් කරන්න යන්නේ database management system subject එකේ question and answer section එකේ question set 22 තමයි අද මම ඩිස්කස් කරන්න යන්නේ. මම question එක සිලෙක්ට් කරනවා. අපි මේ question එකේ ඩිස්කස් කරන්නේ question 16 to 21 ඩිස්කස් කරපු continue කරන් ආපු scenario එකම තමයි මේ question එක use කරන්නේ. ඕගලට පේනවා ඇති ඒ scenario එක. හරි. අපිට question set 22 එකේ requirement එක තමයි මේ ඔයගොල්ලන්ට show වෙන්නේ. අපිට first question එක වෙන්නේ find the details of the students who participated in the Sinhala subject in the examination held on 2020 March 15. හරි. අපිට කියනවා ඩීටේල්ස් හොයාගන්න කියනවා ස්ටුඩන්ට්ස් ලගේ සිංහල සබ්ජෙක්ට් එකට පාර්ටිසිපේට් වුණ ඕල් ස්ටුඩන්ට්ස් ලගේ ඩීටේල්ස් හොයාගන්න කියලා මෙන්න මේ දිනේට අයත්. හරි. මම මේ ක්වෙස්චන් එකට අදාළ කුවරි ස්ටේට්මන්ට් එක ලියා ගන්නවා. දැන් අපිට මේ ක්වෙස්චන් එක අනුව ගත්තොත් අපිට සිලෙක්ට් කුවරි එකක් තමයි ඕන වෙන්නේ. එතකොට අපිට මේකට ඕන වෙනවා exam term table එක ඕන වෙනවා. එතකොට අපිට මේකට ඕන වෙනවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක, සබ්ජෙක්ට් ටේබල් එක, ඒ වගේම ස්ටුඩන්ට්ගේ ඩීටේල්ස් ගන්න ස්ටුඩන්ට් ටේබල් එක. හරි. මම මේ ක්වරි ස්ටේට්මන්ට් එක ලියා ගන්නවා. හරි. මම ක්වරි ස්ටේට්මන්ට් එක ලියා ගත්තා. ඔයාලට පේනවා ඇති මම සිලෙක්ට් ක්වරි එකක් තමයි ලියාගෙන තියෙන්නේ. ඉස්සෙල්ලාම සිලෙක්ට් අපිට ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, ජෙන්ඩර් එක, කන්ටැක්ට් නම්බර් එක ගන්න ඕනේ ෆ්‍රොම් කියන කීවර්ඩ් දාලා එක්සෑම් මාක් TB එක අපේ ඩේටාබේස් එක ස්ටුඩන්ට් ටේබල් එකේ මේ ටික ගන්න ඕනේ. ඊට පස්සේ මම ඉනර් ජොයින් කරගෙන තියෙනවා exam mark db ස්ටුඩන්ට් exam mark record table එක. ඊට පස්සේ on කියලා දාලා තියෙනවා ස්ටුඩන්ට් index number එක equal ද කියලා බලනවා අපි ස්ටුඩන්ට් exam mark record table එකේ ස්ටුඩන්ට් index number එකට. ඊට පස්සේ අපි ආයෙත් ඉනර් ජොයින් එකක් දාගෙන දිනවා subject එක ගන්න. ඊට පස්සේ exam mark db database එකේ subject table එක අපිට on කියන keyword එක දාගෙන ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එක equal ද බලනවා සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එක. ඊට පස්සේ අපි ආයෙත් ඉනර් ජොයින් කරගෙන තියෙනවා එක්සෑම් ටර්ම් ටේබල් එක. ඊට පස්සේ මම එකත් on keyword එක දාගෙන ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක එක්සෑම් ටර්ම් ID එක equal ද බලනවා එක්සෑම් ටර්ම් ටේබල් එකේ ටර්ම් ID එක. ඊට පස්සේ where clause එක දාලා මම ඔබ්ජෙක්ට් එක දීලා තියෙනවා. සබ්ජෙක්ට් නේම් එක සිංහල ලැන්ග්වේජ් and ලිටරේචර් ලැන්ග්වේජ් සබ්ජෙක්ට් එක වෙන්න ඕනේ. එක්සෑම් ඩේට් එක වෙන්න ඕනේ 2020 3 මාර්ච් 15. ඇත්තටම අපිට දැන් ඔක අපි එක්සෑම් ටර්ම් එකේ ගත්තොත් ඔයාලට පේනවා ඇති අපිට මෙන්න මේ ෆස්ට් ටර්ම් ඒ කියන්නේ මෙන්න මේ ටර්ම් එක තමයි. එතකොට අපිට ඇත්තටම ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක ගත්තොත් ඔයාලට පේනවා මෙන්න මේ සිංහල සබ්ජෙක්ට් එකේ අපිට හොයාගන්න ඕනේ. එතකොට ඇත්තටම අපිට මේක ස්ටුඩන්ට් ලගේ ඔක්කොම ලගේ ඩීටේල්ස් එනවා. මොකද මේක තියෙන ඔක්කොම ෆස්ට් ටර්ම් එකේ සිංහල ලැන්ග්වේජ් එක ලියලා තියෙන ඔක්කොම ළමයි මේ ඩේට් එක තමයි ලියලා තියෙන්නේ. හරි. මම දැන් මේ ක්වරි ස්ටේට්මන්ට් එක එක්සිකියුට් කරගන්නවා. ඔයාලට පේනවා ඇති අපිට රිසල්ට් එකක් එනවා ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, ජෙන්ඩර්, කන්ටැක්ට් නම්බර් කියලා. හරි. අපේ second question එක වෙන්නේ සතුන් විජේරත්න find out the marks of the examination in which the student appeared on 2020 March 15, the date of the examination, the term, the number of admissions, the name and the name of the subject. අපිට ඒ question එක කියලා තිබ්බේ සතුන විජේරත්න කියන ස්ටුඩන්ට් ගේ මාක්ස් හොයාගන්න. එයාගේ එතකොට ඇඩ්මිෂන් නම්බර් එක ඒ වගේම එයාගේ ඩීටේල්ස් ටික හොයාගන්න කියලා. හරි. මම ඒ ක්වෙස්චන් එකට අදාළ ක්වරි ස්ටේට්මන්ට් එක ලියා ගන්නවා. හරි. අපිට මේකෙදිත් අපිට ටේබල් ඕන වෙනවා. එක ටේබල් එකක් තමයි අපිට ඕන වෙනවා. ස්ටුඩන්ට් ටේබල් එක ඕන වෙනවා. ඊට පස්සේ අපිට ඕන වෙනවා සබ්ජෙක්ට් ටේබල් එක. ඒ වගේම අපිට ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක, ඒ වගේම එක්සෑම් ටර්ම් ටේබල් එක. ඒතර අපිට ඔක්කොම ටේබල්ස් හතරක් ඕන වෙනවා. හරි. මම මෙතන ලියාගෙන තියෙන්නේ සිලෙක්ට් ක්වරි ස්ටේට්මන්ට් එකක්. මම ඉස්සල්ලාම සිලෙක්ට් කියන කීවර්ඩ් එක දාගෙන තියෙනවා.
අපිට අවශ්‍ය වෙන්නේ මාක් එක, term name එක, index number එක, subject name එක from exam mark db student exam mark record table එකේ තමයි මේ ටික ගන්න ඕනේ. ඊට පස්සේ මම inner join කරගෙන තියෙනවා exam marks db අපේ database student table එක. ඊට පස්සේ on keyword එක දාගෙන student exam mark record table එකේ student index number එක equal ද කියලා බලනවා අපි student table එකේ index number එකට. ඊට පස්සේ මම ආයෙත් inner join කරගෙන තියෙනවා අපිට subject එක ගන්න ඕන හින්දා. ඊට පස්සේ මම on keyword එක ආයෙත් දාගෙන student exam mark record table එකේ subject id එකට equal ද බලනවා subject table එකේ subject id එක. ආයෙත් මම inner join එකක් දාගෙන exam marks db exam term table එකට මම on keyword එක දාගෙන student exam mark record table එකේ exam term id එක equal ද බලනවා exam term table එකේ term id එකට. ඊට පස්සේ මම where clause එක දාගෙන මම මෙතනින් අපිට ඕන object තුන දීලා තියෙනවා. first name එක සතුන් වෙන්න ඕනේ. වගේම and keyword එක දාගෙන ආයෙත් last name විදිහට වෙන්න ඕනේ. exam date එක 2020 March 15 වෙන්න ඕනේ කියලා මම මෙතෙන්ද කියලා තියෙනවා. හරි. මම මේ over statement එක execute කරගන්නවා. අපි බලමු අපේ result එක. හරි. ඔකට පේන නැති අපිට මෙයාගේ mark ටික හම්බෙලා තියෙනවා. term name එක යාගේ marks වල ඒ වගේම එතකොට අපිට මෙතන මොකක්ද index number එක යාගේ වගේම subject name ටික අපිට හම්බෙලා තියෙනවා. හරි. third question එක වෙන්නේ find the name, subject, marks, term of the examination, date of the examination of the students who obtained between 40 and 70 marks in the subject of mathematics held on 2020 7-10. හරි. අපිට මෙතනින් කියනවා mathematical subject එක 40ත් 70කට මාර්ක් තියෙන අයගේ details වගේ මේ මාර්ක් එක මොකක්ද කියලා අපිට හොයාගන්න කියනවා. හරි. මම මේ question එකට අදාළ over statement එක ලියා ගන්නවා. අපිට මේ question එකට ඕන වෙනවා table එක, exam term table එක, ඒ වගේම student table එක, student exam mark record table එක, subject table එක. හරි. මම මෙතන select query statement එකක් තමයි ලියාගෙන තියෙන්නේ. මම select කියන keyword එක දාගෙන first name, last name, subject name, mark, term name, exam date එක අපි ගන්න ඕනේ අපේ database එක exam mark db database එකේ student exam mark record table එකේ. මම මෙතන inner join එකක් දාගෙන තියෙනවා exam marks db student table එකට. මම බලනවා student exam mark record table එකේ student index number එක equal ද කියලා student index number student table එකේ index number එකට ආයෙත් inner join කරගෙන තියෙනවා exam marks db database එකේ subject table එකට. මම ආයෙත් on කියන keyword එක දාගෙන student exam mark record table එකේ subject id එක equal ද කියලා බලනවා subject table එකේ subject id එකට. ඊට පස්සේ මම ආයෙත් inner join කරගෙන තියෙනවා exam marks db database එකේ exam term එක ගන්න. ඊට පස්සේ මම on keyword එක දාගෙන student exam mark record table එකේ exam term id එක equal ද බලනවා exam term table එකේ term id එකට. හරි. ඊට පස්සේ මම where clause එක දාගෙන අපිට exam date එක මේ ඉස්සර date එකටත් වගේම subject name එක mathematics වෙන්න ඕනේ. mark එක 40 and 70 mark එක අපිට ගන්න තියෙනවා. අපි මෙතන between කියලා දාගෙන තියෙන keyword එකක්. ඒ between කියන keyword එකෙන් වෙන්නේ 40ත් 70ත් මැද. ඒ කියන්නේ අතර තියෙන අපිට ඕන දෙයක් මේ between කියන keyword එකෙන් ගන්න පුළුවන්. හරි. මම මේ relevant query statement එක මම execute කරගන්නවා. හරි. අපිට result එක පෙන්නනවා සදුන විජේරත්න subject එක mathematics mark එක 44.12 term name එක second term. ඒ වගේම සත්‍ය වික්‍රමනායක යාගේ mark වෙන්නේ 45.25 කසුම් රාජමන්ත්‍රී යාගේ subject එක මෙතන ඉස්සෙල්ලා ගන්නේ mark එක 65. හරි. අපේ last question එක වෙන්නේ who is the highest scoring student in the first term out of all the subject.
අපිට ඒ ක්වෙස්චන් එකේ අහලා තිබ්බේ කවුද highest score එක අරන් තියෙන්නේ first term එකේ. අපිට එතකොට එයාගේ details තමයි ඕනේ එන්නේ. කියන්නේ last name එක first name එකයි. හරි. එතකොට අපිට ඒ ක්වෙස්චන් එකේ tables අවශ්‍ය වෙනවා exam term table එක first term එක ගන්න. එතකොට student table එක ඒ වගේම student exam mark record table එක. හරි. මම ඒ ක්වෙස්චන් එකට අදාළ relevant query statement එක ලියා ගන්නවා. හරි. ඔයාලට දැන් මේ show වෙන්නේ ඒ query statement එක. හරි. මම මේක explain කරන්න. මම ලියලා දිනවා select query එකක්. ඔයාලට පේනවා select first name එක last name එක from student. අපි student table එකේ තමයි first name එක last name එකයි ගන්න ඕනේ. ඊට පස්සේ මම inner join එකක් දාගෙන තියෙනවා. student exam mark record table එක තමයි ගන්න ඕනේ. on student index number එක equal ද බලනවා student exam mark record table එකේ student index number එකට. ඊට පස්සේ මම මෙයා close එකක් දාගෙන mark එක තමයි කියලා දා. ඊට පස්සේ mark එක මොකද්ද වෙන්න ඕන කියලා මම මෙතන දාගෙන තියෙනවා sub core එකක්. හරිද? එතකොට මම ඒක දාගෙන තියෙන select අපි මෙතන ගන්න ඕන highest mark එක max mark එක ගන්න ඕන from exam marks db අපේ database එකේ student exam mark record table එකේ ඊට inner join කරගෙන තියෙනවා exam marks db exam term එක බලනවා අපි. ඊට පස්සේ ඒකේ on keyword එක දාගෙන student exam mark record table එකේ exam term id එක equal ද බලනවා exam term table එකේ term id එකට. ඊට පස්සේ ව්‍යා close එක දාගෙන අපේ term name එක තියෙන්න ඕන first term එක. හරි. මම මේ query statement එක මම execute කරගන්නවා. හරි. ඔයාලට output එක show වෙනවා first name Amanda last name Moses කියලා. ඔව්. අපිට question set 22 එකේ මේ requirement ටික විතරයි අපිට දීලා තියෙන්නේ. මම හිතනවා මේ question එකනොත් ඔයගොල්ලෝ MySQL ගැන යම් කිසි ඉගෙන ගන්න ඇති කියලා. මේ මගේ question set 22. Thanks for watching.